Hi guys, මේ තියෙන්නේ Honda PCX 160 Road King කියන ප්‍රීමියම් ස්කූටර් එක. I got 100 on my dash, got 200 in my trunk. Name it. PCX segment එක දැනට තියෙන උපරිම ස්පෙසිෆිකේෂන් තියෙන්නේ PCX Road King කියන මේ ස්කූටර් එකට. හොඳ රෝඩ් ප්‍රෙසන්ස් එකක් තියෙන, ස්මාර්ට් ටෙක්නොලොජි එකක් තියෙන, හොඳ ෆුයල් ඉකොනොමි එකක් තියෙන ප්‍රීමියම් ස්කූටර් එකක් කියලා අපිට Honda PCX Road King 160 එක කියන්න පුළුවන්. මේක 157cc 4 stroke 4 valve liquid cool එන්ජිමක් මේකට ලබා දීලා තියෙනවා. එන්න අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ රෝඩ් සින්ක් එකේ තියෙන ස්පෙෂල් ෆීචර්ස් මොනවද තියෙන්නේ කියලා. රෝඩ් සින්ක් එකේ තියෙන ස්පෙෂල්ම ෆීචර්ස් තමයි ඔයාට පුළුවන් ඔයාගේ මොබයිල් එක ස්කූටර් එකත් එක්ක කනෙක්ට් කරොත් ඔයාට නැවිගේෂන්, මැසේජස්, මියුසික් ඒ වගේම වෙදර් ෆෝකාස්ට් ඒව ටික ඔයාට මේ මල්ටි ෆන්ක්ෂන් බටන් වලින් කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. ඒ වගේම රෝඩ් සින්ක් එකට ඒගොල්ලන් තව ෆීචර්ස් එකක් ඇඩ් කරලා තියෙනවා. මේකට ෆාස්ට් ලයිට් ස්විච් එකක් දීලා තියෙනවා. ඒක ABS and CBS ඒ මොඩල් එකට හම්බ වෙන්නේ නෑ. ඒ වගේම රෝඩ් සින්ක් එඩිෂන් එකට හම්බ වෙනවා රියර් සස්පෙන්ෂන් විත් සබ් ටැංක් එකත් එක්ක හොඳ කම්ෆර්ටබල් ගමනක් යන්න පුළුවන් සස්පෙන්ෂන් එකක් ඔයාට හම්බ වෙනවා. ඒ වගේම බලා ගන්න පුළුවන් මේකේ ඔයාට Type C charger එකක් හම්බ වෙනවා. ඔයාට ෆෝන් එක නම් මෙතනින් චාර්ජ් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් ඔයාට බටන් එක ප්‍රෙස් කරත් මෙතනින් කැබි හෝල් එක ඕපන් කරොත් මේකට ඔයාට හම්බ වෙන 30 ලීටර් ලගේජ් ස්පේස් එකක් හම්බ වෙනවා. මේක ඔයාට පුළුවන් ෆුල් ෆේස් හෙල්මට්ස් ඇන්ඩ් ඔයාට වැඩිපුර බඩු ටිකක් වුණත් හරි දාගන්න පුළුවන්. ඒ වගේම මේක තවත් පෙනුම වැඩි කරගන්න LED aggressive tail light එකක් ලබා දීලා තියෙනවා. මේක තවත් පෙනුම වැඩි කරන්න ආපු එකම රීසන් එක තමයි V headed ආපු DRL lights ටික. ඒ වගේම මේක සේෆ්ටි හැටියට බැලුවොත් මේක සිංගල් චැනල් ABS එකක් හම්බ වෙනවා. ඒකට අමතරව ට්‍රැක්ෂන් කන්ට්‍රෝල් උත් තියෙනවා. ඒ වගේම මෙයාගේ ෆුයල් ඉකොනොමි එක බැලුවොත් per ලීටර් ඔයාට 45 to 50 වගේ ගන්න පුළුවන්. මේ බයික් ගැන ෆුල් විස්තර දැනගන්න ඕන නම් පල්ලෙහා තියෙන මේ නම්බර් එකට කෝල් කරලා විස්තර අහගන්න පුළුවන්.